පණ්ඩිත වග්ගෝ චට්ඨෝ. පළවන ගාථා රත්නය. නිධීනංච පවත්තාරං යම් පස්සේ වජ්ජදස්සිනං නිග්ගයිහ වාදින් මේධාවින් තාදිසං පණ්ඩිතං භජේ තාදිසං භජමානස්ස සෙය්‍යෝ හෝති න පාපියෝ. කෙනෙකුගේ යම්කිසි වරදක් දැක එය පෙන්වා දී තරයේ අවවාද කරන්නා වූ මිත්‍රයෙක් වේ නම් ඔහු තමාට තමා මෙතෙක් නොදුටු අනගි මහා නිදානයක් පෙන්වන්නෙකු මෙන් සලකා ඒ මිත්‍රයා සේවනය කළ යුතුය. එවැන්නෙකු ඇසුරු කරන්නාට යහපතක් විනා අයහපතක් නම් නොවන්නේය..